එක් දිනකට දැල්වීමට ප්‍රමාණවත් ඔලිව් තෙල් ආශ්චර්යමත් දින 8ක් පුරා දැල්වුණු අපූර්ව ආලෝක මංගල්‍ය හානුකා උත්සවය පිළිබඳ පුංචි කෙටි සටහනක් මේ. දවසින් දවස ගෙවිලා නොදැනීම ගිය වසරේ වගේත් අදත් හරි අපූර්ව සංස්කෘතික මංගල්‍යයකට ඊශ්‍රායලය සැරසෙනවා. මේ ඉතිහාසගත සංස්කෘතික මංගල්‍යයත් ඔවුන්ට තවත් වැදගත්ම උත්සවයක් වෙනවා. එනම් අද 28 වෙනි දින ආරම්භ වන මෙම අපූර්ව මංගල්‍යය දෙසැම්බර් 6 වෙනිදායින් අවසන් වෙනවා. අද මම පුංචි වීඩියෝ තුලින් අරගෙන ඉන්නේ ඒ පිළිබඳව ඉතිහාසගත කතාවයි. හනුකා ලෙස හැඳින්වෙන දින 8ක යුදෙව් සැමරුම ක්‍රිස්තු පූර්ව දෙවන සියවසේදී නැවත කැපකිරීම සිහිපත් කරයි. පුරාවෘත්තයකට අනුව යුදෙව්වන් මැකාබියානු කැරැල්ලේදී ඔවුන්ගේ ග්‍රීක සිරියානු පීඩතීන්ට එරෙහිව නැගී සිට ජෙරුසලම දෙවන මාලිගාවේ කැපකිරීම අනුස්මරණය කරයි. ක්‍රිස්තුපූර්ව 200 පමණ ඊශ්‍රායල් දේශය ලෙස හැඳින්වෙන ජුදාව සිරියාවේ සෙලියුට් රජු තුන්වන ඇන්ටියෝකස්ගේ පාලනයට නතුව අතර ඔහු එහි විසූ යුදෙව්වන්ට ඔවුන්ගේ ආගම දිගටම ඇදීමට ඉඩ දුන්නේය. නමුත් ඔහුගේ පුත් ඇන්ටියෝකස් හතරවන එපින්සන් අඩු කරුණාවන්ත පුද්ගලෙක් බව සඳහන් වෙනවා. පුරාණ මූලාශ්‍ර පවසන්නේ ඔහු යුදෙව් ආගම තහනම් කළ බවත් ග්‍රීක දෙවිවරුන්ට නමස්කාර ලෙසත් යුදෙව්වන්ට නියෝග කළ බවත්ය. ක්‍රිස්තුපූර්ව 168 දී ඔහුගේ සොල්දාදුවන් ජෙරුසලමට බැස දහස් ගණනක් මිනිසුන් සමුල ඝාතනය කර සියුස්ට පූජාසනයක් ඉදිකර එහි පූජනීය පෞර තුල ඌරන් පූජා කිරීමෙන් නගරයේ සුද්ධ වූ දෙවන දේවමාලිගාව අපකීර්තියට පත් කළ බව ඉතිහාසයේ සඳහන් වෙනවා. ඉන්පසුව යුදෙව් පූජක මතතිය සහ ඔහුගේ පුතුන් 5 දෙනා නායකත්වයෙන් යුත් ඇන්ටියෝකස් සහ සෙලියුට් රාජාණ්ඩුවට එරෙහිව මහා පරිමාණ කැරැල්ලක් ඇති කළ බව සඳහන් වෙනවා. මෙම ආගමික හිංසනයට එරෙහිව මැකබිස් ලෙස හඳුන්වන කැරලිකාර යුදෙව් හමුදාව දේවමාලිගාවේ පාලනය නැවත ලබාගත් අතර සියුස්ගේ සංකේතය ඉවත් කර නව පූජාසනයක් ගොඩනගාගත් අතර ඔවුන්ට නැවත වරක් යුදෙව් නීතියට අනුකූල පූජා ඔප්පු කිරීමට හැකි වුණා. හනුකා ආශ්චර්ය වන්නේ තල්මුඩයට අනුව යුදෙව් ආගමේ වඩාත්ම කේන්ද්‍රීය ග්‍රන්ථවලින් එකක් වන ජුදා මැකබි සහ දෙවන දේවමාලිගාවේ නැවත කැපකිරීමට සහභාගී වූ අනෙකුත් යුදෙව්වන් ඔවුන් ප්‍රතිහාරයක් ලෙස විශ්වාස කළ දේ දුටුවේය. මෙනෝරාගේ ඉටිපන්දම් එක් දිනක් දැල්වීමට ප්‍රමාණවත් තරම් අපිරිසිදු ඔලිව් තෙල් පමණක් තිබුණද ගිනිද රාත්‍රී 8ක් පුරා දැල්වීමෙන් පැවතියේ ඔවුන්ට නැවුම් සැපයීමක් සොයා ගැනීමට කාලය ඉදිරි කරමිනි. මෙම ආශ්චර්ය සිදුවීම වාර්ෂිකව දින 8ක උත්සවයක් ප්‍රකාශ කිරීමට යුදෙව් ශිෂ්‍යවරුන් පෙළඹවූයේය. අදින් නරඹන හනුකා මංගල්‍ය ඊශ්‍රායල් සිටින සියලුම දෙනාට අපිත් හදවතින් ආශිර්වාද කරමු. ස්තුතියි.